සුබ සන්ධ්‍යාවක් මහත්මයා. සුබ සන්ධ්‍යාවක් රේණුකා. සුබ සන්ධ්‍යාවක් අපි වහන් ඉන්න ඉඟුරුතේ ආදරණීය රසික රසිකාවියන්ට. අද දවසෙත් අපි රසණ ඉඟුරුතේ එකක් අරගෙන ආවා. ඉතින් ඔබ අපිත් එක්ක ඉන්නවා කියලා දන්නවා. ඒ වගේම මහන් මේ ඉඟුරුතේ කිව්වහම මොන වගේ තරම් දුරට මේ ඉඟුරු කියන වචනේ අපට සමීපද? ඉඟුරු කියන්නේ එක්තරා දුරකට ඖෂධීය ඒ වගේම විස නසන කියන යටි මේ එකක් කියන. එතකොට ඉඟුරු කියන වචනේත් එක්ක තව පොඩ්ඩක් ඔතනින් එහාට ගියොත් එය පරිසරයේ සමග වද්ද බීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඔව්. ඇත්තටම කිව්වොත් ඉඟුරු තේ නිර්මාණය වෙන්නේ පාරිසරික වද්ද බීමකුත් එක්ක. එක්ක. නේද? ඔව්. ඉතින් මොහන් දැන් මේ තරම් දුරට පරිසරය අපට සමීපයි නම් පරිසරය මිනිසා විසින් නිර්මාණය කරාද නැත්නම් මිනිසා පරිසරයේ නිර්මාණයක්ද? ඔව් ඒක තාම අපිට නෙමෙයි මං හිතන්නේ ඒක කාටවත් හොයාගන්න බැරි වෙච්ච කාරණාවක්. හැබැයි ඒකෙදි අපිට දැනගන්නට ලිහිසි කාරණා කිහිපයක් තියෙනවා. දැනගත්ත යුතුයම කාරණා වගේක්. මොකද මේ මැක්සිම් කෝර්කි කියනවනේ යාගේ පොතකම මේ ලෝකයේ නිර්මාණය වෙලා තියෙන්නේ හිරුගේ එලියෙන් සහ මවගේ කිරි වලින් කියලා. එතකොට මවට කිරි එන්නේත් මේ මිහිතලෙන්මයි. එහිඳ අපි දකින්නේ පරිසරය විසින් මිනිසාව නිර්මාණය කරා මිසක මිනිසා විසින් පරිසරය නිර්මාණය කරේ නැහැ කියන මතයේ ඉඳලා තමයි අපි කතා කරන්නේ. ඔව්. මොකද පරිසරය කියන එක ගත්තම් මේ ළඟදී අපිට මිහිගත දිනය මේ නොබෝදා දිනයක පැවැත්තුණා. එතකොට මේ දේවල් එක්ක අද ලෝකයේ දැවැන්ත අර්බුදයකට ලක් වෙලා ඉන්නවා පාරිසරික හානිය කියන එක නේද? එතකොට පරිසර හානිකාරක දේවල් මේ එන්නේ ගෝලී උෂ්ණත්වයේ වැඩිවීම, ඒ තුලින් සාගරවල ජල මට්ටම ඉහළ යාම, ඒ වගේම අර කුඩා දූපත් යටවීම, මේ මේ වගේ ග්ලැසියරේ හිම කඳු දියවීම, මේවත් එක්ක බොහෝ විට මහා දරුණු ගණේ සිදුවීම් වලට අපිට අනාගතයේ මුහුණ පානට සිද්ධ වෙනවා. අපේ මුතුන් මිත්තන් පරම්පරාව බිඳපු පරිසර අධ්‍යක්ෂීම් අපිට ලැබිලා නැහනේ. ඔව්. ඔව් ඒ කියන්නේ දැන් මෙහිමයින් මහන් දැන් ඔහුම කියද්දී අර දැන් දැන් එන්න එන්න පරිසරය තුළම මිනිසා ජීවත් වෙනවද පරිසරයෙන් නැත්නම් යමක් ලබාගෙන පරිසරයට ආපහු අපි ලබා දෙන දේ මොන වගේද කියන කාරණාවත් වැඩි ඕනේ නැහැ. දැන්ට සති දෙක තුනකට කලින් අවුරුදු නිවාඩුවට ඔබ ගිය විනෝද චාරිකා ගැන කතා කරොත් ඔබ ගිහියේ ගියේ ඕනම තැනක ඔබ නාන්න හරියටිනේ නේද? අනිවාර්යයෙන්ම වෙනු කන නාලා තිබ්බන තැන් කීපයක. ඇත්තටම හනේ ඊතනදී මේ මට ඇත්තටම පෞද්ගලිකවම හිතුණ සමහර වෙලාවට අපි පරිසරය විඳිනවා නම් මේ පරිසරයට අපි ආදරය කරන්න ඕනේනේ. එතකොට මේ ඇයි අපි පරිසරය විඳින්න ගිහිල්ලා මේ පරිසරයට හානියක් කරන්න කියන කාරණාව? ඒ කියන්නේ එහි මතකයන් ඔබගේ දුරකථනයේ හෝ මේ කැමරාවේ ඡායාරූප විදිහට පමණක් රැගෙන එන සිහිවටන පාසටහන් පමණක් තියලා එන්න වෙන දේවල් තියන්න එපා කියලා තියෙනවා. නමුත් ඒ ගියේ හැම තැනකම රේණුකා යන්තමින් හරි ඒ පරිසරයට හානිකාරක දේ එකතු කරන එක්කෙනෙක් දෙන්නේ හිටියත් තව සැරයක් එතෙන්ට යන්න බැරි තත්යකට එකපත් වෙලා ඉවරයි. මොකද ඔබ දන්නවනේ මේ අපි බොන බිම් බෝතල් ටික තියෙන්නේ නේද? දැන් හුඟක් පැණි බීම බෝතල්, වතුර බෝතල් ඔය වගේ දේවල් තියෙනවා. ෂැම්පු වර්ග. ඔව් දැන් අපි පාවිච්චි කරන දැනට අපිට ළඟම ඔය පැණි බීම බෝතල් සහ වතුර බෝතල්නේ ප්ලාස්ටික් වලින්. මේ ප්ලාස්ටික් අද සමීක්ෂණයක හෙළි වෙලා තියෙනවා මේ ප්ලාස්ටික් වලින් 30% පමණ ප්‍රතිචක්‍රීකරණයට එන්නේ. ඔව්. 30%. එතකොට 70%ක් කොහෙද තියෙන්නේ? 70%ක් තියෙන්නේ එක් ඔබගේ නිවසේ ඔබේ ශීතකරණේ. ඔව්. එහෙම නැත්නම් ඔබගේ වත්තේ පිටියේ, එහෙම නැත්නම් මේ පරිසරය ඇතුලේ. කොහේ? 70%ක්. එතකොට හිතන්න විද්‍යාඥයෝ කියන්නේ ප්ලාස්ටික් බෝතලයක් දිරන්න අවම වශයෙන් වසර 200ක්වත් යනවා කියලා. අවම වශයෙන් වසර 200ක්. නේද? ඉතින් කොයිතරම් ලොකු කාලයක්ද 70%ක්. ඉතින් හිතන්නකො ගණන් ටික අපි කොයිතරම් දුරට මේ පරිසරයට විනයක් කරනවද කියලා නේද? ඔව්. අර කොවිඩ් වසංගතය ආවෙන් පස්සේ එක තැනකදී කිව්වා මිනිසා පරිසරයට වින කරා, පරිසරයේ විසින් මිනිසාව ප්ලාස්ටික් වලින් එතුවා කියලා. ඔව්. නේද? අවසානයේදී අපිට මුඛවාඩමක් දාන්න යන්න නැතුව එහෙම නැත්තම් අර ආරක්ෂිත ඇඳුම් කට්ටලයක් ඇඳගන්න යන්න නැතුව තැනකට යන්න බැරි මට්ටමකට අපිව පරිසරය පත් කරලා ඉවරයි. නේද? ඔව්. ඔව්. ඉතින් මේ වගේ හේතු කාරණා ගොඩක් තියෙනවා. පරිසරයේ කොතනද රිද්දන්නේ? ඇය රිද්දන්න ගත්ත දවසට අපි රිදෙනවා දිගු කාලීනව. දිගු කාලීනව ඉතාමත් දරුණු විදිහට අපිට විඳින්නට සිද්ධ වෙනවා.
එනිසා පරිසරය රිද්දන්න එපා ඇයව රිද්දන්නට එපා කියන කාරණාව කියමින් අපි ඔබේ පළවෙනි ඉරාමයට යමු. මොහන් මට දැන් මේ අපි කතා කරේ පරිසරය ගැනනේ අපි පුරවැසියා සහ පරිසරය ගැන මේ මෙහෙම කතා කරගෙන යනකොට මට මතක් වුණා මම හිතන්නේ ඔබත් දන්න කතාව ඔබට මතකද අර සත්තු කට්ටියක් අලියයි වටකුරුල්ලයි වඳුරයි තුන්දෙනා එකතු වෙලා නායකත්වය දෙන්න කෙනෙක් තෝරද්දි අර පැලවෙච්ච ගහ ගැන කතාව මතකද ඔබට මම දැන් ඔබම කියනවා නම් දැන් මගේ සමහර මෙන්න මෙහෙමයි දැන් එතකොට ඒ තුන්දෙනා අතර නායකයෙක් තෝරන්න එතකොට දැන් අලියා කියනවා එයා චූටි කාලේ යනකොට ඒ පැලේ එයාගේ බඩේ වැදුනා කියලා වඳුරා කියනවා එයා ඒ ගහෙන් පැන පැන ගියා කියලා ඒ කියන්නේ මේ මෙතන හොයන්නේ අද්දකින් බහුල කෙනාට නායකත්වය දෙන්න කෙනෙක් හොයනවා එතකොට වටුකුරුල්ල කියනවා මම එහා ඒ කියන්නේ ඊට එහා කැලේ එක ඉඳලා ඒ ಜಾති ගහේ ගෙඩියක් කාලා ඇවිල්ලා දාපු ඇටෙන් තමයි ඔය පැලේ පැලුනේ කියලා. ඉතින් හිතන්න දැන් ඒගොල්ලන් ඒ තරමටම සත්තු පවා මේ පරිසරයට ආදරේ කරා. එතකොට මේ එතෙන්දී දැන් නායකත්වයේ හම්බුනේ වටුකුරුල්ලට. එයා තමයිනේ මේ ගහ පැල කරන්න මූලිකත්වයේ දරලා තියෙන්නේ වටුකුරුල්ල කියලා මෙහිම පුංචි කාලේ අපි ඉගෙනගත්තු කතාවක් තියෙනවනේ. එතකොට මට කියන්න ඕන උනේ මහන් දැන් මේ සත්තු පවා මේ තරම්ම ආදරේ ඒ කියන්නේ පරිසරයට. එතකොට දැන් අපි මොන විදිහටද මේ පරිසරයට ආදරය කරන්නේ ගහකොළට. එතකොට සතා ජීවපාවට. එතකොට අපි මේ මේ පරිසරය නිසානේ ලස්සන දිය ඇරි නිර්මාණය වෙන්නේ නේද? ඉතින් මේ දේවල් වලට අපි අපි කොහොමද ප්‍රතිඋත්තර දීලා තියෙන්නේ මේ පරිසරයට? අපිව පිනවන්න දැන් බොහෝ වෙලාවට මේ නගරබද ඉන්න බොහෝ පිරිස් වැඩිපුරම පිරිසක් නිවාඩු කාලෙදී ඈත පළාත් වලට ගිහිල්ලා පරිසරය විඳලා එනවනේ අර අපි කිව්වා වගේ කලින්ම. එතකොට අපි මොන විදිහටද දැන් මොහන් මේ පරිසරයට අපෙන් මොන විදිහටද අපි සලකන්න ඕන පරිසරයට? මට තියෙන ප්‍රශ්නයක් ඕක. ඔව් මේ කක්තමයි රේණුකා කියන්න ඕනේ මේ දැන් තුන්වෙනි ලෝකයේ රටවල් විද්‍යුත් අපද්‍රව්‍ය එකතු කරන්නන් බවට පත් වෙලා තියෙනවා කියලා මතයක් තියෙනවා තුන්වෙනි ලෝකයේ රටවල්. මොකද සංවර්ධනයේ වෙච්ච රටවල් වලින් ඒගොල්ලන්ගේ අර කාලයක් ගියන් පස්සේ අයින් කරන විද්‍යුත් උපකරණ වැඩි හරියක්ම මේ පරිගණක තමයි මෙහෙම වෙන්නේ. පරිගණක ජංගම දුරකථන වගේ දේවල් ඒගොල්ලන් ආධාර විදිහට හරි එහෙම නැත්නම් අඩු මුදලට තුන්වන ලෝකයේ රටවල් වලට ලබා දෙනවා. ඔව්. ආධාර විදිහට වුණා ඇමරිකාවෙන් මෙච්චර පරිගණක ප්‍රමාණයක් ඔන්න ඒ බලනවා. මේ මෙන්න අපේ ඉස්කෝලේකට එහෙම කියලා මේ පාවිච්චි කරපු අර ඒක කාලයක් ගියන් පස්සේ අර පාවිච්චි කරපු බැහැර කරපු ඒවා තමයි. එතකොට ඒගොල්ලන් ඒවට අලුත් ඒවා ගෙන්න ගන්නවා. එතකොට මේ දේවල් අපි ලංකාවට එන අපිත් ඕවා බොහොම අඩු මුදලකට මිලදි ගන්නවා. දැන් පරිගණකයක් නැති ගයක් නම් මං හිතන්නේ නැහැයි කියලා නේ. හැම ගෙදරකම 99%ක්වත් අඩුම තරමේ ගෙදරක පරිගණකයක් තියෙනවා. එතකොට මේ දේවල් එහෙම ගන්න පස්සේ මාස 5කට 6කට විතර පස්සේ ওই දේවල් කැඩෙනවා නේද? යාවත් කාලන කරන්න වෙන අලුතෙන් එන මේ අර සොෆ්ට්වෙයා එක මේ මෘදුකාංග එක මේ පරිගණකේ වැඩ කරන්න බැරුණා පස්සේ අපි ඒක ඊළඟ මේ පරම්පරාව සවාගෙන යන ඊළඟ ජෙනරේෂන් එක හොයාගෙන යන ඔය පරිගණකේම. එතකොට අර පරණ එක විසික් කරන්න සිද්ධ වෙනවා. එතකොට මේක කොහටද විසික් කරන්නේ? ඔබ ඒකේ කැලටික ගලවලා මේ කොයි හරි අදාළ තැන්වලට යකඩ බඩු කඩවලට එහෙම දෙන්නේ නැහැ නේද? නෑ නෑ. ඔව්. ඒක ඊටාම ආසන්නයේ තියෙන තැනකට ගිහිල්ලා කොයි හරි ගෙදරක මාස්සම් මුල්ලක් කරකෝ හාට හරි දාන එක මලකඩ කන්න තියෙනව නේද? එතකොට විද්‍යාඥයෝ කියනවා ඔබ නිකන් මේ පුංචි මයික්‍රෝ චිප් එකක් පරිසරයට මුදා හැරියොත් නිකන් මයික්‍රෝ චිප් එකක් ඒකෙන් පරිසරයේ තියෙන වායුවත් එක්ක ඒ සංඝටකත් එක්ක එකතු වෙලා ඒයින් පරිසර හානිකාරකයක් හැදෙන්න පුළුවන් ප්‍රමාණය කිලෝ 26ක් කියලා මේ පුංචි මයික්‍රෝ චිප් එකකින්. එතකොට හිතන්න ඔය විදිහට පරිසරයට ඔබ හානිකාරක ඔබ ඔය විද්‍යුත් අපද්‍රව්‍ය දානකොට කොයිතරම් දරුණු බරපතල අපරාධයක් අපිට වෙන පැත්තකින් එනවද කියලා. ඉතින් මේ මම කියන්නේ ඊළඟ පරම්පරාවට ඔය අපරාධය කරන්න දෙන්න එපා. ඔව් නේද? ඔබ මේ දැන් විද්‍යුත් අපද්‍රව්‍ය ඇති වෙනවා අපි ඉවල් වල ගත්තොත් කොයිතරම් විද්‍යුත් උපකරණ තියෙනවද? ඔව්. එතකොට මේවා පරිසරයට මුදා හැරීම මගින් කොයිතරම් දෙයක් සිද්ධ වෙනවද? ඒ හින්දා ඔබට තියෙන හොඳම ක්‍රමය තමයි
ගෙදර තියෙන විද්‍යුත් උපකරණ නිසියාකාරව පාවිච්චි කරන්න පුළුවන් නම් ඒ ප්‍රතිශක්තිකරණය කරන්න බලන්න ඒවා හොඳින් පරණ එක ඒක අලුත් කර කර පාවිච්චි කරන්න බලන්න ආදී දේවල් දැන් CD එකත් විද්‍යුත් උපකරණයක් නේ CD එකක් නැති ගයක් තියෙනවද DVD එකක් නැති ගයක් තියෙනවද නැහෙනි මේ හැම දෙයක් එකම පරිසරයෙන් පරිසරයට අපි මාර විදිහට රිද්දනවා රේණුකා. ඔව් අපි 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 කළගුණ සැලකී යුතුයි පරිසරයට. නමුත් අපි කරන්නේ ඒකේ අනිත් පැත්ත නේද මහන්. දැන් හිතලා බලන්න දැන් අපි කැටි උදළු පාවිච්චි කරන මිනිස්සුනේ. දැන් ගොඩක් වෙලාවට අපේ ඉන්නවන්නේ නේද? හැබැයි ඒ කැත්තට උදැල්ලට මිට ගහන්න කපාගත්ත ගහම මිට ගහලා අපි මොකද්ද ඒක කරන්නේ? අපි ගිහින් ඒ ගහම ආපහු අපිම උදව්වට අපට උදව් කර කෙනාට අපි ප්‍රහාර එල්ල කරනවා. ඒ තරම් තත්ත්වයකට අපි ගිහිල්ලා තියෙනවා. මන් දන්නේ කොතනද අපි පරිසරයට ආදරය කරන තැන කියන එක මට ප්‍රශ්නය. ඔව් අනිවාර්යයෙන්ම. ඒ නිසා පරිසරයට ආදරය කරන්නේ තැන කොතනද? ඔබේ හදවතට එහෙම තැනක් ඔබ ඉඩක් වෙන් කරගෙන තියෙනවද? මේ ප්‍රශ්නේ ඔබෙන් ඔබ අහන්න. දැන් අපි හැබැයි දැන් බ්‍රැන්ඩික්ස් වන අපි ගාව නම් පරිසරයට ආදරය කරන්න තමන්ගේ හිතවලට ඉඩක් තියාගන්න කියලානේ තියෙන්නේ. අපි ඉඩක් තියලානේ තියෙන්නේ. අපි දිවුරා ප්‍රකාශ කරලා තියෙනවා අපි ආදරේ පරිසරයට. අපි රැක ගන්නවා පරිසරය. අපි ආයතනික මට්ටම නම් මං හිතන්නේ අපි ඉන්නවා සෑහෙන හොඳ තැනක. එහෙම නේද? ඔව්. අපේ බ්‍රැන්ඩික්ස් ආයතනික ගීතේම තියෙන හරිත තිරසරින් මිහිලිය සනහ අපි මිහිලිය සරසනවා සනසනවා හරිත තිරසරින් අපි මේ අර හරිත සංකල්පය කෙරෙහි නැඹුරු වෙච්ච ආයතනයක්. ඒ නිසා තමයි කාබන් විමෝචනීය කර්මාන්ත ශාලා හරිත පෙරළිය කියන සංකල්පය 2023 දී හරිත ඉලක්කයන් එල්ල කරගනිමින් ඒ සඳහා දැන් ඉඳන්ම ලකලෑස්ති වෙමින් අපේ කණ්ඩායම අපේ මුළු පද්ධතියම ඒ තුළට ගමන් කරන්නේ ඒ අපේ 2023 හරිත ඉලක්කය වෙනුවෙන්. අර අපේ ගීතේම තියෙන හරිත තිරසරින් මිහිලිය සනසා කියන ඒ වචනේ හින්දා. ඒ නිසා බ්‍රැන්ඩික්ස් අපේ තියෙන බොහොම මේ පරිසරයත් එක්ක බොහොම ළඟින් බද්ධ වීමක් තියෙනවා නේද? ඔව්. අපි ආයතනය තුල උනත් මොහන් මේ අපද්‍රව්‍ය මුදා හරිද්දි හරිම ක්‍රමවේදයන්ට අනුකූලව ඒ ක්‍රමවේද තුලට අපි සමාජික පිරිස එකතු කරගනිමින් වැඩ කටයුතු කරන්නේ. ඉතින් විශ්වාස කරනවා මම නම් අපේ ආයතනික සමාජික පිරිස විසින් ඒ කියන්නේ පරිසරයට හානියක් සිදු වන්නේ නැහැ කියන තැන මම ඉන්නේ. ඔව් අනිවාර්යයෙන්ම. දැන් අපි ආයතන මට්ටමින් ගත්තත් මේ දේවල් අපිට අපේ පෞද්ගලික අපේ ගෙදර දක්වා අපේ ගම දක්වාම ගෙනියන්න පුළුවන්. ඔව්. මොකද පරිසරයට ආදරය කරනවා කියන එක රේණුකා මේ කණ්ඩායමක් එක්කම එකතු වෙලා කරන්න අවශ්‍ය නැහැ. ඒක තනියෙන් Tamanට කරගන්න පුළුවන්. මම පුංචි කතාවක් මම කියන්නම්. දැන් ලෝකයේ හොඳම පරිසර ලියවිල්ල කියලා ඉදිරිපත් කරන්න 1854 මේ රත්විඳන ජාතික මේ සියටල් විසින් ලියපු ලියුම. සියටල් කියනවා මේ බොහොම දීර්ඝ ලිපියක්. ඒක පිටු ගානක ලිපියක්. ඒක ඊට අවුරුදු ගණනාවකට පස්සේ තමයි මුද්‍රිත ලිපියක් විදිහට එළියට එන්නේ. සියටල් කියන්නේ රතු ඉන්දියානු ස්වදේශ ගෝත්‍රිකයෙක් සුදු ජාතිකයන් එන්න කලින් මේ ඇමරිකාවේ අයිති තිබුණු රතු ඉන්දියානුවන්ට එහි නායකයා අවසානයේ සියටල් තීරණය කරනවා පසුබසින්න සුදු රාජවාදීන් එක මට හැප්පෙන්න බෑ මගේ මිනිස්සු මැරෙනවා ඒ නිසා මම අයින් වෙනවා කියලා. නමුත් ඇමරිකානු අධිරාජ්‍යවාදීන් මේ හැම එකක්ම පවරගෙන අවසානයේ සියටල් ලගේ තිබුණ ඒ පාරම්පරික ඉඩම් උරුම කරගන්නට යද්දී සියටල් ලියන මේ එහි ප්‍රධානියට මේ ලිපියක් එන්නේ. මේ ලිපිය තමයි අදටත් ලෝකයේ පරිසරය සම්බන්ධයෙන් ලිවිච්ච ඉතාමත්ම වැදගත්ම ලිපිය. ඒ වගේ රත් විඳානු ගෝත්‍රිකයේ කොහොමද මේ වගේ දේවල් වගේ දන්නේ? ඕකී පස්සේ කාලෙකදී පුදුමයටපත් වෙනවා මේ ඒ වගේ අදහස් දන්නේ කොහොමද කියලා. මේ අදට ලෝකයේ අපිට තියෙන දේවල් පවා සියටල් එදා දැකලා තියෙනවා. ඉතින් මං හිතන්නේ මේ ඒ පරිසර ලේවිල ඔබත් කියවන්නට ඕනේ. ඒකේ තියෙනවා කොහොමද පරිසරය නැසුවොත් එහි පළවිපාක කොහොමද අපිට ලැබෙන්නේ කියලා හරියම ලස්සනට සියටල් කියලා තියෙනවා. මට අවශ්‍ය වෙන්නේ ඒක නෙමෙයි කියන්නේ. මං දැන් ඒකේ පොඩිචි පෙරවද නම් මං හිතෙන්ට ගත්තේ තිමක්ක කියලා මේ බොහොම වයසක කාන්තාවක් ඉන්නවා ඉන්දියාවේ කර්ණාටක ප්‍රාන්තේ. තිමක්කට ළමයි නැහැ. නමුත් තිමක්කාගේ ගමේ නගරේ ඉඳන් ගමට යන පාර දෙපැත්ත හරියම කාර්කශකයි.
මේ අදුම තරමේ ඉන්න ගහක්වත් නැහැ මේ හිමරකට ඉන්නේ. ඉතින් තිමක්ක කරන්න ළමයිනුත් නැති එකේ මේ මහත්යත් එක්ක එකතු වෙලා පාර දෙපැත්තේ ගස් වගා කරන්න පටන් ගන්නවා. ඉතින් ওই විදිහට අවුරුදු ගණනාවක් කරනවා මිනිස්සු ඉතින් hina වෙනවා. මොනාද ඔය කරන මෝඩ වැඩේ මේ හිම කී කිය. අනික මේ අර ළමයිනුත් නැති හින්දා ඇයට බොහෝ විදිහට පරුෂ වචනෙන් බයිනෝ ගමේ මිනිස්සු බොහොම නරක වචන කියලා. නමුත් ඒකක්වත් ගණන් ගන්න නැතුව අවසානයේ ඇගේ ස්වාමී පුරුෂයත් මිය යනවා. නමුත් මේ හැම දෙයකින්ම තේමක්ක කරන්නේ අර කර්කශක පොළොවට ගස් වවල වතුර ගෙනත් දාන කිලෝමීටර් ගණනාවක් ඇවිදලා ගිහිල්ලා අවසානයේදී ඇයි ජයග්‍රහණය කරන අදටත් කර්ණාටක ප්‍රාන්තයට යනකොට තේමක්කගේ ගමට යනකොට දෙපැත්තේ තියෙන ගස්වල සිසිලස හින්දා ඇයට පද්මශ්‍රී සම්මානය පුද කරන ඉන්දියානු රජය ගස් 8000ක් වවන පුහින්දා ගස් 8000ක් ඇයට කියන කර්ණාටකේ ගස්සම්ම කියලා. ඉතින් කර්ණාටකේ ගස්සම්මට පුළුවන් නම් තමන්ගේ ගමට යන පාර ලස්සන මේ ප්‍රදේශයක් කරන්න ඔබට නිකම් මතකේද කොළඹ බෞද්ධාලෝක මාවත මතක තියාගන්න කවදා හරි ওই ගස් ටික කැපුවොත් ඒ වගේ තැනක් තව කොහෙද තියෙන්නේ ලංකාවේ නේද? ඔව් ඒ වගේ මහන් දැන් අපි වහන් ඉන්න ඔබටත් හිතෙන්න පුළුවන් දැන් යා ගස් 8000ක් හිතවලා තියෙනවනේ. ඔව් ඔබ ගස් කීයක් හිතවලා තියෙනවා? ඔබ මේ පරිසරයට ඔබේ යුතුකම ඉෂ්ට කරලා තියනවාද? ඉතින් මං හිතන්නේ ඔබට හිතන්න අවස්ථාවක් තියෙනවා. ඔබේ යුතුකම පරිසරයට ඉෂ්ට කරන්න වෙලාව ඇවිල්ලා තියෙනවා, කාලය ඇවිල්ලා තියෙනවා. තව පුංචි දෙයක් මොහන් මට කියන්නට ඕනේ. දැන් හිතන්න අපි කොහේ හරි ගමනක් යනකොට සමහර විට අපි කනබුණ දේවල් තියෙනවානේ. අපි පුරුදු වෙලා තියෙන්නේ පෞද්ගලික වාහනයක ගියත් නැත්නම් පොදු වාහනයක ගියත් අර වීදුරුවේ ඇරලා එළියට මෙහෙම කරලා मुदा हरी पारे मुदा हरी इतने कोलटिक उन्होंने उतनी अभी पटांग मुद अन्े कोलटिक इकतुकल गिदरट गेन इक अपद्रव्य मुदा हरी तेंगलट निशी पारी मुदा हरी अभी पुर्देनों मंगित कत्पी पारे लुकुम आदरणीय कारण आवा පරිසරයේ වෙනුවෙන් පුරවැසි යුතුකම ඉටු කරන්න මොකද පරිසරයට රිද්දන්න යන්නට එපා ඇයට රිදිලා ඇය ඔබට රිද්දන්න පටන් ගත්ත දවසට මම හිතන්නේ අපිට ඊට වඩා ලොකු භයානක අනතුරකට මුහුණ පාන්න සිද්ධ වෙනවා ඒ නිසා අදම පටන් ගන්න රේණුකක් විදිහට ගහක් කොලක් හිටවන්න සහ ඔබ බැහැර කරන අපද්‍රව්‍ය නිසි කලමනාකරණ ක්‍රමවේදයක් තුල බැහැර කරන්නට ඒ තුලින් පරිසරය රැක ගන්නට කර්ණාටකයේ ගස්සම්ම වගේ තවත් ගස්සම්මල ගස් තාත්තලා මේ ලංකාව තුල බිහි වෙන්නට ප්‍රාර්ථනා කරමින් අද දවසේ අපි ගුරු දේක නිමවටපත් කරනවා. අපි ගිහින් එන්න. ජය වේවා.